සුබ උදෑසනක්. ඔබ සම්බන්ධ වෙන්නේ වීකෙන්ඩ් සන්ෂයින් වැඩසටහනත් සමගින්. අදත් අපි සූදානම් ඔබට ආදරණීය බොහෝ දේවල් වීකෙන්ඩ් සන්ෂයින් හරහා කතා බහ කරන්නට. විශේෂයෙන්ම ඔබ බලාපොරොත්තු වෙන්නේ ඇති අද දවසේ උදෑසන පත්තරවල විස්තර කොයි ආකාරයකටද අද පළ වෙලා තිබෙන්නේ කියන කාරණාවන් පිළිබඳව කතා කරන්න. ඒ වගේම තමයි වීකෙන්ඩ් සන්ෂයින් හරහා අපි හැමදාමත් ඔබ ලෝකේ නොයෙකුත් රටවල් වලට අරගෙන යනවා. ඉතින් මේ කොවිඩ් තත්ත්වයට එක්ක අපිට කොහෙවත් යන්න බැරි වුණාට මම හිතන්නේ වීකෙන්ඩ් සන්ෂයින් එක්ක ඔබ සම්බන්ධ වෙලා හිටියොත් අපි ලස්සන රටකට ගිහිල්ලා බොහෝ දේවල් දැන කියා ගන්නත් අද අවස්ථාව තිබෙනවා. හොඳයි. අපි ඉතාලි රාජ්‍යයට ගියා, වැටිකන් රාජ්‍යයට ගියා. එහෙමනම් අපි දැන් සූදානම් වීකෙන්ඩ් සන්ෂයින් වැඩසටහන සමගින් අද දවසේ පත්තරවලට අවධානය යොමු කරන්න. ජාතික පුවත්පත් මොන වගේ ප්‍රවෘත්තීන් වාර්තා කරලා තිබෙනවාද අද දවසේ කියලා අපි බලමු. දිවයින පුවත්පත තෝරා ගන්නවා මුලින්ම. දිවයින වාර්තා කරනවා සමහර අපේක්ෂකයන් පාතාලයෙන් සල්ලි අරන් කියන මාතෘකාව. ඊට උඩින් පොඩි තව සිරස්තලයක් තිබෙනවා. අපි මේ ප්‍රවෘත්තියට අවධානය යොමු කරමු. මහමැතිවරණය සඳහා ප්‍රධාන පක්ෂ කිහිපයකින් ඉදිරිපත් වන අපේක්ෂකයන් කිහිප දෙනෙකුට පාතාලයේ ප්‍රධාන පෙළේ සමාජිකයන් කිහිප දෙනෙකු විසින් මූල්‍ය ආධාර සහ පිරිස් බලය ලබා දී ඇති බවට තොරතුරු වාර්තා වී තිබෙනවා. දැනට මරණ දඬුවම හිමිව ඇති පාතාල නායකයෙකු මෙන්ම එම දඬුවමෙන් නිදහස් කර දෙන බවට ලබා දුන් පොරොන්දුවක් මත රුපියල් ලක්ෂ 50ක ආධාරයක් ප්‍රබල පක්ෂයක අපේක්ෂකයෙකු වෙත මේ වන විට ලබා දී තිබෙනවා කියලා තමයි දිවයින පුවත්පත අද දවසේ වාර්තා කොට තිබෙන්නේ. අපි ඊළඟට තෝරා ගන්නවා මැතිවරණ ප්‍රචාරක කටයුතු අද මධ්‍යම රාත්‍රියෙන් අවසන් කියන ප්‍රවෘත්තිය. පාර්ලිමේන්තු මහ මැතිවරණයට තරඟ කරන දේශපාලන පක්ෂ හා අපේක්ෂකයන්ට සිය ප්‍රචාරණ කටයුතු සිදු කර ගැනීම සඳහා ලබා තිබූ කාලය අද මධ්‍යම රාත්‍රියෙන් අවසන් වෙනවා. මේ පිළිබඳ අවධානය යොමු කරන්න. මෙවර මහ මැතිවරණයට දේශපාලන පක්ෂ 28ක් තිබෙනවා. ස්වාධීන කණ්ඩායම් 313කින් අපේක්ෂකයන් 7452 දෙනෙකු තරඟ කරනවා. ඔවුන් රට පුරා විවිධ ආකාරයෙන් සිය ප්‍රචාරක කටයුතු මේ වන විට සිදු කරමින් පවතිනවා. අද පුවත්පතේ විදිහට වාර්තා කරන්නේ මෙම ප්‍රවෘත්තිය. ඊළඟට අපි තෝරා ගන්නවා ප්‍රධාන පක්ෂවල අවසන් ජනහමු කොළඹ සහ තංගල්ලේ කියන ප්‍රවෘත්තිය. මෙවර මහ මැතිවරණයට තරඟ කරන ප්‍රධාන දේශපාලන පක්ෂ සිය අවසන් ජනහමු කොළඹ සහ තංගල්ල යන නගරවල පවත්වනවා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ යන මහත්වරුන්ගේ ප්‍රධානත්වයෙන් සිය අවසාන ජනහමුව තංගල්ල නගරයේදී පැවැත්වීමට මේ වන විට කටයුතු සංවිධානය කර තිබෙනවා කියලා තමයි දිවයින පුවත්පත වාර්තා කරන්නේ. ඒ අතර දිවයින තවත් ප්‍රවෘත්ති කිහිපයක් අවධානය යොමු කරලා තිබෙනවා. අද දවසේ එකක් තමයි නව පාර්ලිමේන්තුව කැඳවන ගැසට්ටුව මේ සතියේ කියන ප්‍රවෘත්තිය. නව පාර්ලිමේන්තුවේ මංගල රැස්වීම මැතිවරණ දින සිට සති දෙකක් ඇතුළත පැවැත්වෙනු ඇති බව රජයේ ආරංචි මාර්ග පවසනවා. මංගල රැස්වීම පැවැත්වෙන දිනේ ඇතුළත් අතිවිශේෂ ගැසට් නිවේදනය ඉදිරි දින කිහිපය තුළ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් නිකුත් කරනු ඇතැයි වාර්තා වෙනවා. මේ පිළිබඳ දිවයින පුවත්පත් මේ ආකාරයට තමයි වාර්තා කරලා තිබෙන්නේ. ඒ වගේම අපි අවධානය යොමු කරනවා ඊළඟ ප්‍රවෘත්තියට සාමකාමී මැතිවරණයක් පොහොට්ටුවේ අපේක්ෂාව. සාමකාමී මැතිවරණයකට යන එක තමයි පොහොට්ටුවේ අපේක්ෂාව කියලා. සාමකාමී මැතිවරණයකට මුහුණ දීම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ අපේක්ෂාව බව මහින්ද රාජපක්ෂ මහතා දිවයින ඉරිදා සංග්‍රහයට අද පවසලා තිබෙන ප්‍රවෘත්තිය මේ ආකාරයටයි වාර්තා කොට තිබෙන්නේ. තම පක්ෂය ලබන විශිෂ්ට ජයග්‍රහණයෙන් පසු විරුද්ධ පක්ෂයේ කිසිවෙකුගෙන් පලි නොගන්නා ලෙස පක්ෂයේ ආසන සංවිධායකයන් දැනුවත් කර ඇතැයිද අග්‍රාමාත්‍යවරයා සඳහන් කරලා තිබෙනවා. විශේෂයෙන් දෙස් විදෙස් සමීක්ෂණ වාර්තාවලින්ද ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ අති විශිෂ්ට ජයග්‍රහණයක් ලබන බව දැනුම් දී ඇතැයිද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා වැඩිදුරටත් පවසලා තිබෙනවා. ඒත් එක්කම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ජාතික ලැයිස්තුවෙන් මන්ත්‍රී ධූර 2ක් කියන ප්‍රවෘත්තියත් දිවයින පුවත්පත මේ ආකාරයට වාර්තා කොට තිබෙනවා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණෙන් ඉදිරි මහ මැතිවරණයට තරඟ කරනු ලබන ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ජාතික ලැයිස්තුවෙන් මන්ත්‍රීවරු 2 දෙනෙකු ලබා දීමට ශ්‍රී ලංකා නිදහස් පොදු ජන සංවිධානයේ සංවිධායක කමිටුව තීරණය කරලා තිබෙනවා.
තත්පුවත් දෙකක් තෝරා ගන්නවා අපි දිවයින පුවත්පතෙන්. එජාපේ තවත් පිරිසක් නිරපයි. මෙහෙමයි දිවයින පුවත්පත වාර්තා කරලා තිබෙන්නේ. මහමැතිවරණයේදී එක්සත් ජාතික පක්ෂයට සහාය නොදුන් පාර්ලිමේන්තු හිටපු මන්ත්‍රීවරුන්, පළාත් සභා සහ පළාත් පාලන මන්ත්‍රීවරුන් ඇතුළු තවත් 600කට පමණ පිරිසක් පක්ෂයෙන් නිරපීමට එක්සත් ජාතික පක්ෂය මේ වන විට පියවර ගනිමින් තිබෙනවා කියන කාරණාව දිවයින පුවත්පත වාර්තා කරනවා. අපි අවධානය යොමු කරනවා රංජිත් මද්දුම බණ්ඩාර මහත්මයා කියු කතාවකට ඉවත් කරන එජාප සමාජිකයන් රැකගන්න අධිකරණයට යනවා කියලා තමයි ඔහු කියන්නේ. ඔහු කියපු කතාව දිවයින පුවත්පත මේ ආකාරයට වාර්තා කරනවා. ජනතා ඡන්දෙන් තේරීපත් වූ മന്ത്രിවරුන් එක්සත් ජාතික පක්ෂයෙන් නිරපීමට එරෙහිව නැවතත් අධිකරණය හමුවට යන බව සමගි ජනබලවේගයේ මහලේකම් රංජිත් මද්දුම් බණ්ඩාර මහත්තයා පවසලා තිබෙනවා. මේ කතා දිවයින පුවත්පතේ මේ ආකාරයට වාර්තා කරලා තිබෙනකොට ආබ්‍රා ඔබගේ අතේ පුවත්පතක් තිබෙනවානේ. Right, Urshadi. Now taking a look at the Sunday Observer newspaper, there's a lot going on in the country regarding the elections, and there's a lot of headlines regarding the elections as well. Beginning with, it says, collaborating with international observers, new technology for local election monitors. Following that, it says local election monitors, despite low funds, will use the latest technology to collaborate with international observers to monitor the August 5th election. This follows the ongoing COVID-19 pandemic that has restricted movements among countries since international airports remain closed. This is a significant election for the country, and for the first time we are facing constraints in having international monitors here. Executive Director of the Asian Network for Free Elections, Chandani Vatavala, said. Also making headlines, right next to that, it says neglecting arrest of Anuruddha Sampaio, police deny allegations. Following that, it says the Sri Lanka police has denied that it was willfully neglecting to arrest interdicted Negombo prison superintendent Anuruddha Sampaio. This was in response to the allegations levelled against it by the Attorney General's Department. A senior police officer told the Sunday Observer that police teams are searching for the suspect. 2 teams from the Criminal Investigations Department have been deployed to track down Sampaio, he said. Also making headlines, it says Election Commission renews ban on LTTE and other entities. The European Council on the 30th of July decided to renew the ban on the Liberation Tigers of Tamil Elam of Sri Lanka along with 20 other organizations including Babar Khalsa, Hizbul Mujahideen and the Khalistan Zindabad force. Also making headlines, it says final rallies, polls, campaigns end tonight. The final rallies and election campaigns of all political parties and their candidates will conclude at midnight today as stipulated by the Election Commission. Many main political parties will hold their final rallies and meetings in Colombo, while the Sri Lanka Podujana Peramuna will hold its final election rally in Mathura with the participation of Prime Minister Mahinda Rajapaksa. Prior to the rally, a series of meetings will also be held in Hambantota. Rajapaksa will participate in all meetings, the SLPP stated in a media release. SLPP chairman Professor G.L. Pires and national organizer Basil Rajapaksa are also due to join the Mathura rally along with Hambantota district SLPP candidates. Finally, making headlines in the Sunday Observer newspaper is regarding the health guidelines which are set for the election. It says, in keeping with health guidelines, election secretariat ready for smooth poll. Those eligible to cast their votes at the general election on the 5th of August 2020 in their polling station around the country are permitted to take a pen if they so desire. The pen, either black or blue, should not resemble anything supportive of any political party. With only 3 days more for the 2020 parliamentary election to elect the 9th parliament, the election secretariat has assured that it will take all steps to hold on the election smoothly and safeguard the voters in keeping with health guidelines amid the COVID-19 crisis. The 5th of August election will be held from 7 a.m. to 4 p.m. and an extended hour will be provided until 5 p.m. to permit voters under self-quarantine to cast their votes. Special arrangements have been made to provide transport facilities for voters in self-quarantine. Back to you, Oshadi. අපි සූදානම් තවත් ජාතික පුවත්පත්වල වාර්තා වෙලා තිබෙන ප්‍රවෘත්තීන් වලට අවධානය යොමු කරන්න මේකිට විරාමයෙන් අනතුරුව.
A very good morning and welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. The time is 6:40 a.m. and we've been taking you through the very latest from the newspapers. Oshadi? ඔව් අපි සූදානම් වෙනවා මේ ළඟට සිළුමිණ පුවත්පතට අවධානය යොමු කරන්න. සිළුමිණ පුවත්පතේ වාර්තා වෙලා තිබෙන ප්‍රධාන ප්‍රවෘත්තිය මොකක්ද අද දවසේ? මහා මැතිවරණය ගැන තමයි කතා බහ කරන්නේ. මහා මැතිවරණයෙන් පසු ආණ්ඩුව සවිබල ගන්වන්න විපක්ෂ මන්ත්‍රී කණ්ඩායමක් මේ ප්‍රවෘත්තිය තමයි වාර්තා කරන්නේ. අවසන් ජනහමු දෙවනිදාත් කියලා උපශීර්ෂයකුත් වාර්තා කොට තිබෙනවා. මහා මැතිවරණයෙන් පසුව එජාපේ හා සමගි ජන බලවේගයේ ප්‍රබලයන් රැසක් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ සමග එකතු වීමට තීරණය කර ඇතැයි විශ්වාස කටයුතු ආරංචි මාර්ග වලින් දැනගන්නට තිබෙනවා කියලා වාර්තා කරනවා. මේ පිළිබඳ සාකච්ඡා වට දෙකක් ඉක්ුත් වතාවක් කොළඹදී සහ අනෙක් සාකච්ඡාව මහනුවරදී පවත්වා තිබෙන බව දේශපාලන ආරංචි මාර්ග ඊයේ අනාවරණය කොට තිබෙනවා. මේ තමයි ප්‍රධාන ප්‍රවෘත්තිය සිළුමිණ පුවත්පතේ. අපි ඊළඟට අවධානය යොමු කරනවා පළමු ඡන්ද ප්‍රතිඵලය පිළිබඳවත් ඔබ දැඩි අවධානයකින් පසු වෙනවා ඇති. කීයටද කීයට ලැබෙවිද කොහොම ලැබෙවිද කියලා කල්පනා කරනවා ඇති. පළමු ඡන්ද ප්‍රතිඵලය 6 වෙනිදා පස්වරු 4ට කියලා තමයි සිළුමිණ පුවත්පතේ වාර්තා කරන්නේ. මනාප ප්‍රතිඵල 7 වෙනිදා කියලා වාර්තා කොට තිබෙනවා. මහමැතිවරණයේ පළමු ප්‍රතිඵලය 6 වෙනිදා බ්‍රහස්පතින්දා පස්වරු 4 වන විට ලබා දිය හැකි බව මැතිවරණ කොමසාරිස් ජෙනරාල් සමන් ශ්‍රී රත්නායක මහතා සිළුමිණ පුවත්පතට වාර්තා කර තිබෙනවා. ලබන 5 වෙනිදා ඡන්දය දමා අවසන් වූ පසු සියලුම ඡන්ද පෙට්ටි මුද්‍රා තැබීමෙන් පසු ඡන්ද පත්‍රිකා ගණන් කිරීම 6 වෙනිදා පෙරවරු 8ට ආරම්භ කරන්නට නියමිතයි කියලා තමයි සිළුමිණ පුවත්පතේ වාර්තා කොට තිබෙන්නේ. ප්‍රධාන ඡායාරූප දෙකක් අද දවසේ සිළුමිණ පුවත්පත වාර්තා කරලා තිබෙනවා. ඉන් එකක් තමයි මහමැතිවරණයේ 5 වෙනි බදාදා පැවැත්වෙන අතර ඒ පිළිබඳ පැවති ජනහමු 210කට පමණ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සහභාගී වෙලා තිබෙනවා. ඉක්ුත් ජූලි 29 වෙනිදා මතුගම ගලමත්ත සතිපොළ භූමියේ පැවති ජනහමුවට එක් වූ ජනාධිපතිවරයා රැස්ව සිටි සිසුන් ඇතුළු පිරිසක් සමග ඔවුන්ගේ ගැටලු ගැන සාකච්ඡා කළ අන්දම අද ප්‍රධාන ඡායාරූපයකින් සිළුමිණ පුවත්පත වාර්තා කරලා තිබෙනවා. ඒ වගේම තමයි අපි අනිත් ඡායාරූපයට අවධානය යොමු කරොත් යහපාලන රජයේ සමයේ මධ්‍යම සංස්කෘතික අරමුදල තුල සිදුව ඇති ක්‍රියාවන් විමර්ශනය කිරීම සඳහා පත් කරන ලද කමිටු වාර්තාව බුද්ධ ශාසන සංස්කෘතික කටයුතු අමාත්‍ය ධුරය දරන අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා වෙත අදාළ කමිටුව වෙනුවෙන් එහි සභාපති විශ්‍රාමලත් මහා අධිකරණ විනිසුරු ගාමිණී සරත් එදිරිසිංහ මහතා විසින් ජූලි 28 වෙනිදා බාර දෙනු ලැබුවා. වසර 2006 සිට 2019 දක්වා කාලය තුල මධ්‍යම සංස්කෘතික අරමුදලේ රුපියල් බිලියන 11ක දූෂණ හා අක්‍රමිකතා පිළිබඳ එම කමිටු වාර්තාව තුලින් හෙළි කර තිබෙනවා. කමිටුවේ සෙසු සමාජිකයන් හිටපු කැබිනට් අමාත්‍යාංශ ලේකම් ගෝඨාභය ජයරත්න සහ ජ්‍යෙෂ්ඨ නීතිඥ හරිගුප්තාරෝහණ දීර යන මහත්වරු මෙම ඡායාරූපයේ සිටිනවා. අපි තෝරා ගන්නවා සිළුමිණ පුවත්පතෙන් ඡන්දෙ දෙන්න ගමේ යන බස් 600ක් කියලා ප්‍රවෘත්තියක් අද දවසේ වාර්තා කොට තිබෙනවා. මහා මැතිවරණය වෙනුවෙන් ප්‍රවාහන පහසුකම් පිළිබඳ තමයි මේ ආකාරයට වාර්තා කරන්නේ. බස් 600ක් පමණ යොදවන බව ප්‍රවාහන කළමනාකාර අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා. අගෝස්තු 3 සඳුදා දින සිට දීර්ඝ නිවාඩුවක් රජයේ හා පෞද්ගලික අංශයේ සේවකයන්ට ලැබෙන නිසා කොළඹ නගරයේ හා තදාසන්න ප්‍රදේශවල සිට ගම්බිම් බලා යන පිරිස වැඩි විය හැකි. එම නිසා තවත් බස් 600ක පහසුකම් මේ ආකාරයට සලසා තිබෙන බව සිළුමිණ පුවත්පත වාර්තා කරනවා. ඒ වගේම මැතිවරණ පැමිණිලි පිළිබඳ සිළුමිණ පුවත්පත මේ ආකාරයට තමයි තොරතුරු වාර්තා කරන්නේ. මැතිවරණ පැමිණිලි 6000කට නගී කියලා වාර්තා කරනවා. මැතිවරණය සම්බන්ධයෙන් පසුගිය සිකුරාදා කොමිසම වෙත ලැබී තිබුණු පැමිණිලි සංඛ්‍යාව 6000කට ආසන්න වී තිබුණු අතර පැෆරල් සංවිධානය මැතිවරණ නීති උල්ලංඝනය කිරීම පිළිබඳ සිදුවීම් 2031ක්ද මැතිවරණ ප්‍රචණ්ඩ ක්‍රියා නිරීක්ෂණ මධ්‍යස්ථානයේ වෙත සිදුවීම් 691ක්ද මේ වන විට වාර්තා වී තිබෙන බව සිළුමිණ පුවත්පත මේ ආකාරයට වාර්තා කරනවා. තවත් පුවත් එකක් අපි තෝරා ගන්නවා සිළුමිණ පුවත්පතෙන් පොහොට්ටුවට එරෙහි කුමන්ත්‍රණයක් හෙළි කරයි කියලා තමයි සිළුමිණ පුවත්පත මේ තොරතුරු අනාවරණය කරන්නේ.
අගමැති මහින්ද රාජපක්ෂ මහතාගේ සහ පොදුජන පෙරමුණේ ජයග්‍රහණයට එරෙහි විපක්ෂයේ කුමන්ත්‍රණයක් ක්‍රියාත්මක වන බව දේශප්‍රේමී එක්සත් ජාතික පක්ෂයේ ප්‍රධාන ලේකම් සුගත් හේවා පතිරණ නිවේදනයක් නිකුත් කරමින් කියා සිටිනවා කියලා සිළුමිණ පුවත්පත තොරතුරු වාර්තා කරනවා. ආබ්‍රා. Right, Oshadi. Now taking a look at the Sunday morning newspaper, it says mega loss by megapolis. Massive irregularities in UDA hotel project uncovered. Massive irregularities in the luxury boutique hotel project at Water's Edge, a fully owned subsidiary company of the Urban Development Authority, have been uncovered by the Special Investigation Unit of the National Audit Office. The Sunday Morning learned that the project proposal submitted by the Megapolis and Western Development Minister Patali Champika Ranawakar to build a 48-room luxury boutique hotel at Water's Edge at an estimated cost of 1.2 billion, which has been approved by the Cabinet of Ministers subject to the observations given by the Ministry of Finance, has now been temporarily suspended due to the non-availability of funds for the construction of the project. It is further learned that the project had been launched without following necessary procedures, and the financial facilities for the construction of the luxury project. Special attention was also paid to the commencement of the construction at a time when the tourism industry was severely affected due to the Easter Sunday terror attacks last year. However, as of now, the project has been temporarily suspended since January this year due to the non-availability of funds, despite millions of rupees already being paid to the construction agency and for the project consultation. Also making headlines, the next story, it says 2020 general election, no voting for quarantined, can vote once quarantine period completed. The Election Commission, based on the instructions given by the Attorney General's Department and the Ministry of Health, has decided to provide facilities for those who have completed the 14-day quarantine to cast their votes on Wednesday, the 5th of August, the Sunday Morning learned. Also making headlines, it says Kurunegala demolished site, full report to be delayed. The full report of the findings related to the demolished archaeological site in Kurunegala that was to be presented to Prime Minister Mahinda Rajapaksa would be delayed, according to Secretary to the Ministry of Buddha Sasana, Cultural and Religious Affairs M.K. Bandula Harishchandra. Also making headlines, it says oil tank farm in Hambantota, no Chinese, says Amaravira. To be built on local funds. Petroleum Industries Minister Mahinda Amaravira ruled out any involvement of a Chinese investor in building a new oil tank farm in Hambantota, as he revealed to the Sunday Morning that the tank farm would be built utilizing local funds, while the fundraising mechanism was yet to be finalized. Also making headlines, it says increase in oral cancer, 6 patients per day. Sri Lanka is seeing a record increase in oral cancer patients with a daily average of 6 new cases and the highest mortality rate for any cancer type, which with a daily death rate of 2 to 3 persons. Also making headlines, again, it's regarding what we took a look about already. It says Archaeology Advisory Committee first meeting after 5 years. The Ministry of Buddha Sasana, Cultural and Religious Affairs revealed that the recently appointed 20-member Archaeological Advisory Committee had convened after a lapse of 5 years. Speaking to the Sunday Morning Ministry Secretary, M.K. Bandula Harishchandra stated, although a committee was appointed during the Yahapalana government, they had not convened a meeting to discuss the preservation of archaeological sites in the country. Also making headlines, it says Task Force on Education, 1,000 national schools recommended. The Task Force on Education appointed by President Gotabaya Rajapaksa has recommended the establishment of 1,000 national schools in the country. Also making headlines, it says daily repatriation from Saturday. The airports would be open for daily repatriation flights from Saturday, the 8th of August, the Sunday Morning learned. Finally making headlines in the Sunday Morning newspaper, it says 98% polling cards are delivered, over 400,000 remaining. In total, 98% of the polling cards have been delivered, while the remaining 400,000 odd cards were at various divisional post offices awaiting collection. Deputy Postmaster General Operations Rajita Ranasinghe told the Sunday Morning that no polling cards have been returned to the Central Mail Exchange. No polling cards were returned. There are some at the divisional post offices due to the reasons such as the recipient being
abroad or having changed their main address, Ranasinghe has said, adding that 98% of the polling cards have been delivered via postman. He said 450,000 polling cards could be collected by their owners. Back to you, Oshadi. හොඳයි ආප්‍රාපි සූදානම් දේශීය පුවත්පත තෝරා ගන්න දේශීය පුවත්පතත් අද දවසේ ප්‍රධාන ප්‍රවෘත්ති විදියට වාර්තා කරන්නේ අලුත් ආණ්ඩුව 11 වෙනිදා ප්‍රශ්නාර්ථයක් එක තමයි මේ පිළිබඳව අද ප්‍රධාන සිරස්තල මේ ආකාරයට වාර්තා කොට තිබෙන්නේ මැති සභයේ කැඳවීම 20 වෙනිදා කියලා වාර්තා කරලා තිබෙනවා ලබන බදාදා පැවැත්වෙන මහමැතිවරණයෙන් පසු පත් කරන අලුත් ආණ්ඩුව අගෝස්තු මාසයේ 11 වෙනිදා ස්ථාපිත කරනු ඇතැයි ඉහළ පෙළේ ආරංචි මාර්ග පවසන කතාව ආකාරයට වාර්තා කරලා තිබෙනවා. ඒ වගේම තමයි ආණ්ඩුව කාගේ වුණත් ජනපතිගෙන් ප්‍රමුඛතා 5ක් කියන ප්‍රවෘත්තිය වාර්තා කරලා තිබෙනවා. ඉදිරියේදී කවර පක්ෂයකින් රජයක් පත් වුණත් රටේ සංවර්ධනයේදී විශේෂයෙන් හඳුනාගත් ක්ෂේත්‍ර 5කට ප්‍රමුඛතාවය ලැබිය යුතු බව තමයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා තීන්දුව කර තිබෙන්නේ. ඒ වගේම තවත් පුවත් කිහිපයක් තෝරාගමු. ප්‍රේමලාල් ජයසේකර පෝරකේට කියන ප්‍රවෘත්තිය වාර්තා කොට තිබෙනවා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ රත්නපුර දිස්ත්‍රික් අපේක්ෂක හිටපු නියෝජ්‍ය අමාත්‍ය ප්‍රේමලාල් ජයසේකර ඇතුළු තිදෙනෙකුට පසුගිය සිකුරාදා රත්නපුර මහාධිකරණය විසින් මරණ දණ්ඩනය නියම කරන ලදී කියන ප්‍රවෘත්තියත් වාර්තා කොට තිබෙනවා. එක්කම අපි තෝරා ගන්නවා රාජ්‍ය ඇමති ක්‍රමය අහෝසි කියන ප්‍රවෘත්තිය. තව ආණ්ඩුවක් පත් කිරීමේදී මෙතෙක් පැවති රාජ්‍ය අමාත්‍ය ක්‍රමය අහෝසි කරනු ඇතැයි ඉහළ පෙළේ විශ්වාස කටයුතු ආරංචි මාර්ග සඳහන් කරනවා. ඒ වෙනුවට කැබිනට් ඇමතිවරුන්ට හා සමානව විශේෂකාර්යයන් විශේෂ ව්‍යාපෘති සහ රාජ්‍ය ආයතන පැවරෙන කැබිනට් නොවන අමාත්‍ය පදවි ස්ථාපිත කරනවා කියලා තමයි දේශීය පුවත්පත වාර්තා කරන්නේ. ඒ වගේමයි රටපැන්න අපරාධ කරුවන්ට රතු වරෙන්තු නිල් වරෙන්තු කියන ප්‍රවෘත්තිය කුඩු හා පාතාල මර්දන වැඩසටහන යටතේ අපරාධවලට සම්බන්ධ වී විදේශවලට පැනගොස් සැඟව සිටින අපරාධකරුවන් 111 දෙනෙක් අත්අඩංගුවටගෙන මෙරටට ගෙනීම සඳහා පසුගිය සති කිහිපය තුළ ජාත්‍යන්තර රතු වරෙන්තු ලබාගෙන තිබෙනවා කියන ප්‍රවෘත්තියත් අද දේශීය පුවත්පත වාර්තා කරලා තිබෙනවා. ඒත් එක්කම CIDA ශානි අත්අඩංගුවට මේ ප්‍රධාන ප්‍රවෘත්තියක් විදියට මුල් පිටුවේ වාර්තා කරලා තිබෙනවා. වැඩතහනමකට ලක් වූ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මහතා පසුගිය සිකුරාදා කොළඹ අපරාධ කොට්ටාසය මගින් අත්අඩංගුවට ගනු ලැබුවා. ඒ පිළිබඳව තමයි දේශීය පුවත්පතේ මුල් පිටුවේ වාර්තා කර තිබෙන්නේ. ආම්ප්‍රා Right, Oshadi, and those were the very latest from the newspapers. We will now be heading towards a short commercial break. We'll be right back with much more. Welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. Now to take a look at the very latest in politics, current affairs and much more in a rather entertaining manner through the perspective of cartoon artists, let's now take a look at the cartoons. Oshadi? ඔව් අප්‍රාපිය කාටුන් කිහිපයකට අවධානය යොමු කරමු. සිම්පල් මෑන් කාටුනය සිළුමිණ පුවත්පතට තමයි අපි අවධානය යොමු කරන්නේ. මුල් පිටුවේ වාර්තා කරලා තිබෙනවා. ඇහෙනවද ආයෙත් මතුරනවා. අපිට රැවටෙන්න බෑ ආයෙත්. ඡන්ද පොලට යමු. රට රැක ගන්න තුනෙන් දෙකක් හදමු. එහෙම තමයි අද සිම්පල් මෑන් කාටුනය වාර්තා කරලා තිබෙන්නේ. අපි මීළඟට තෝරා ගන්නවා අසංක ඉඳුනිල්ගේ සොරි සර් කාටුනය. කුරුණෑගල නගරාධිපති වරදක් කරලා නම් දඬුවම් දුන්නට කමක් නැහැ කියලා ජොනි කියනවා. ඔව් ඉතින් මයිල් ගස්වලටනේ අත තියන්න බැරි. මෙන්න මෙහෙම තමයි සොරි සර් කාටුනය අද වාර්තා කරලා තිබෙන්නේ. අපි තවත් කාටුනයක් තෝරා ගන්නවා. හසන්ත විජේනායකගේ හුරේරා කාටුනය. නායකයෝ සමාජිකයෝ බුරුතු පිටින් අයින් කළාම පක්ෂේ දුර්වල වෙනවනේ සර්. එහෙමයි කියන්නේ. යකෝ එතකොට මේ නායක පුටුවට තියෙන තරඟේ නැති වෙනවනේ බං. එහෙම කියලා ඒ කාටුනේ වාර්තා කරලා තිබෙනවා. අපි සිළුමිණ පුවත්පත තෝරා ගන්නවා. සිළුමිණ පුවත්පතේ කාටුනේ මේ දෙන්න මරා ගන්නකොට මහින්ද මහත්තයා දිනුම් කණුවත් පහු කරලා කවුද මේ මරාගන්නේ කියලා ඔබට පේනවා ඇති. පිටිපස්සෙන් ඔබට පේනවා සිරිකොත එහි ඡායාරූපයක් වාර්තා කරලා තිබෙනවා. මෙන්න මේ ආකාරයට අද දවසේ කාටුන් වාර්තා කරලා තිබෙනවා. අපි කාටුන් කිහිපයකට අවධානය යොමු කරා. අප්‍රා
Right, Oshadi, and this brings us to a wrap up of Weekend Sunshine on ITN's Classic Weekends for this week. However, do join us again next week for the very latest in current affairs, politics, news, entertainment, and much more. And also do stay tuned in to ITN, as every weekend we have an interesting bunch of teledramas, programs, movies, and so much more lined up for you to keep you entertained throughout the weekend during this time. Oshadi? ඔව් අද දවසේ ඔබ weekend sunshine සමගින් එකතු වෙලා හිටියොත් අද දවස පුරාටම බොහෝ වැඩසටහන් ස්වාධීන රූපවාහිනියේ සමග ඔබට නරඹන්නට හැකියාව තිබෙනවා. ඒ වගේම තමයි weekend sunshine අවසන් වෙනකොට 7 වෙනි පැය වැඩසටහන මීළඟට සූදානම් වෙලා තිබෙනවා සාකච්ඡාමය වැඩසටහන. ඉතින් අද දවසේ අපි සමුගෙන යනවා ආපහු සෙනසුරාදා ලබන සති අග සෙනසුරාදා සහ ඉරිදා ඔබට හැකියාව තිබෙනවා weekend sunshine සමගින් සම්බන්ධ වෙන්නට. ඉතින් ඔබට සුබ සතියන්තයක් අපගේ දේශපාලන වැඩසටහන් සමග මීළඟට එක්වීමේ හැකියාව තිබෙනවා. ඉතින් අපට අද දවසේ සමහරගෙන ගියත් සෙනසුරාදා වැඩසටහනට සම්බන්ධ වීමේ හැකියාව තිබෙනවා. සුබ සතියන්තයක්.